Hello boys and girls, ඉතින් අදත් ඔයාලා එකතු වෙලා තියෙන මහර YouTube channel එකත් එක්ක. ඉතින් ගිය වීඩියෝ එකේ ඉතින් මං කියපු විදිහට වීකෙන් විසිප්ප දෙනාගේ වැඩි කමෙන්ට් එක මේ තියෙන ඉතින් ඒ බින දාපු කමෙන්ට් එක. ඒ මල්ලිගේ ඉතින් ID එක මේ වීකෙන් විසිප්ප ගිහින් තියෙනවා. අර හොඳ මේ වීඩියෝ එකේ තියෙන සුපිරි වාසියක් ගෙනලා තියෙන. මේ වීඩියෝ එකේ ඉතින් කමෙන්ට් එක වැඩිම ලයික් තියෙන මල්ලිලා තුන් දෙනෙක්ට ඉතින් වීක්ලි ලයික් තුනක් දෙනවා ඉතින් මේ වීඩියෝ එකේ. ඉතින් මේ සබ්ස්ක්‍රයිබර්ස්ලා 200ක් අදින්න ඕනේ ඉතින්. ඒකෙත් වීක්ලි ලයික් තුනක් තියෙන. ඉතින් ඔයාලා try කරලා බලන්න ඉතින් විනර් කෙනෙක් වෙන්න. ඉතින් වැඩි කතා නැතුව ඉතින් අද අපි යමු අපේ වීඩියෝ එකට. ඉතින් මේ සැරේත් ඉතින් වීඩියෝ එක තියෙන අප්කමින් වීඩියෝ එකක්. ඉතින් ඊළඟට එන්න තියෙන ගෝල්ඩන් රොයල් කි බන්ඩල් එක ගැන තමයි ඉතින් මේක මේ වීඩියෝ එකේ ඉතින් කතා වෙන්නේ. අපි ඒක ගිහින් ඉක්මනට බලමු. ඊළඟට එන්න තියෙන ගෝල්ඩන් රොයල් ඉවෙන්ට් එක තමයි ඉතින් මේ බලන්න යන්නේ. ඉතින් ඒ කියන්නේ ඉතින් සුපිරි රාශියක් තියෙන ගැම්මක් තියෙන එකක් තමයි මේ තියෙන ඊළඟට එන්න තියෙන ඉතින් ගෝල්ඩන් රොයල් ඉවෙන්ට් එක. ඒ කියන්නේ ඉතින් සාමාන්‍ය සුපිරි ගතියක් තියෙන ඉතින් වාසියක් තමයි ඉතින් මේක නම්. ඉතින් තව සුපිරිම ඉතින් මේ ඉවෙන්ට් එකක් ඇවිල්ලා තියෙනවා. ඊළඟට එන්න තියෙනවා ඉතින් මේ රොයල් ගෝල්ඩන් මේ ගෝල්ඩන් මේ රොයල් වෙපන් එකක් ඉතින් ගෝල්ඩන් වලට හරවන්න තියෙන ඉතින් GT6 skin එකක් තමයි ඉතින් ඉස්සරහට එන්න තියෙන්නේ. ඒකත් ඉතින් සුපිරිම ඉතින් ඉවෙන්ට් එකක් එනවා. GT6 ඉතින් මේ තාත්තේ ඉතින් ඉස්සරහට ඉතින් අපිට ඉවෙන්ට් එකක් එන්න තියෙනවා ඉතින් මේ ඉන්න මේ කිට් එක ඉතින් මේ කිට් එක ඉතින් නම් වාසියක්ම තමයි ඉතින් පරණ කට්ටිය ආව තමයි ඉතින් ගොඩක් මේ කිට් එක තිබ්බේ. ඒත් එක්කම ඉතින් අපිට කතාන ස්කින් එකක් එන්න තියෙන ඉවෙන්ට් එකත් එක්කම ඒත් එක්ක පැරෂූට් එකක් එන්නත් තියෙනවා. ලස්සන පැරෂූට් එකක් ඉතින් ඒක තමයි ඉතින් ගර්ල් කැරක්ටර් එකටත් ඉතින් කිට් එකක් එන්න තියෙන ඉතින්. ඉතින් ඉස්සරහට ඉතින් තවත් සුපිරි ස්කින් එකක් ඉතින් එන්න තියෙනවා. ඒක නම් ඉතින් කලින් දීලා ඉතින් ආයෙම රිටර්න් කරනවා. ඉතින් මේ ෆිස්ටි ස්කින් එක. ඒ ෆිස්ටි ස්කින් එකත් එක්කම ඉතින් තව රිටර්න් එන්න තියෙනවා මෙන්න මේ වගේ. ඉතින් මේ කිට් එක ඉතින් රිලීස් වෙන්න තියෙනවා. ඉතින් ඒ ගැන ඉතින් වාසියක් ඉතින් මේකක් ඉතින් සරණම ඇකවුන්ට් එකකින් තිබ්බ දෙයක්. 21 විතර ආපු ඉවෙන්ට් එක ඉතින් මේ කිට් එක එන්නේ. මේ ගර්ල් කැරක්ටර් එක කිට් එක නෑ ඉතින් ෆ්‍රී දුන්නේ ඒ දවස්වල ඉතින්. ඉතින් තව ඉතින් මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් ඉතින් සබ්ස්ක්‍රයිබ් කරගන්න. අර ඉතින් ඉස්සරහට ඉතින් මැජික් කියුබ් පැත්තේ ඉතින් පොඩිම පොඩි අප්ඩේට් එකක් එන්න තියෙනවා. ඉතින් අවුරුදු මැජික් කියුබ් සෙට් එකක් ඉතින් අපිට චේන්ජ් වෙලා එන්න තියෙනවා. ඉතින් මේ තියෙන්නේ ඉතින් මේ ඉස්සර ඉන්කියුබේටර් එක ඉතින් ආව කිට් එකක් තමයි ඉතින් මේක. ගෙට් එකෙන් ඉතින් එකක් එන්න ඉඩ තියෙනවා. ඉතින් මේ සෙට් එකෙන් එකම එක කිට් එකක් ඉතින් එන මේ එන්න මේ කිට් එක තියෙන ඉස්සරහට ඉතින් මැජික් කියුබ් එක ඉතින් එක්ස්චේන්ජ් කරගන්න පුළුවන් අපිට. මෙන්න මේ කිට් එකත් එනවා. ඒ කියන්නේ සුපිරි වගේ තියෙන අර මන්ද මේ කිට් එක ඉතින් ජෙම් දීලා ඉතින් ගත්තේ ඒගොල්ලන් ඉතින් වේරිම සෝරි. ඉස්සරහට මෙන්න මේ කිට් එක එන්න තියෙනවා. මැජික් කියුබ් එකට ඉතින් අපිට ගන්න පුළුවන් මේ කිට් එක. ඉස්සරහට ඉතින් මෙන්න මේ ජෝකර් බන්ඩල් එක ඉතින් මැජික් කියුබ් එකට ඉතින් දෙනවා කියලා තියෙනවා. ඉතින් මේක 100% කන්ෆර්ම් නෑ නෑ. මාව තාම සබ්ස්ක්‍රයිබ් කරලා නැති ඉතින් සබ්ස්ක්‍රයිබ් කරගන්න ඉතින් කියලා මං ඉතින් කියන. අදට මගේ වීඩියෝ එක ඉවරයි. ඉස්සරහට එන්න තියෙන සුපිරි සුපිරි අප්කමින් වීඩියෝත් එක්ක සෙට් වෙමු.